ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඔයාලව අත්තම්මයි මමයි YouTube channel එකට. මම අද ඔයාලට අරගෙන ආවේ noodles packet එක එකතු කරලා fried rice එකක් හදාගන්න විදිය පෙන්වන්න. ඉතින් මේක හරි රහයි. අපි හැමදාම ගන්න එක්ක noodles එක වෙනම කනවා නැත්නම් fried rice වෙනම හදලා කනවා. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම මම pan එකක් ලිපේ තියලා ඒකට වතුර කෝප්ප දෙකක් එකතු කරගත්තා. ඊළඟට ලුණු කුඩු ටිකකුයි කහ කුඩු චුට්ටකුයි එකතු කරලා වතුර එක හොඳට උතුරාගෙන එනකොට Maggi noodles packet දෙක මේ විදියට තියාගන්නවා. මේක අපි ගානට තඹ ගන්න ඕන. ඊළඟට ඒක පැත්තකින් තියලා pan එකක් අරගෙන ඒකට ඉඟුරු සුදු ලුණු තලලා ටිකක් එකතු කරගන්නවා. කරපිංච ටිකක් පොඩියට කපලා එකතු කරනවා. බීලුණු ගෙඩියක් එකතු කරගන්නවා. එකතු කළා මේ ටික යන්තම් බෙදෙන්න අරිනවා ටිකක් සුවඳ එනකම්. ඊළඟට මම එකතු කරගන්නවා පොඩියට කපාගත්ත කැරට් ටිකකුයි ලීක්ස් ටිකකුයි. ඒ ටිකත් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම මේකට එකතු කරන සෝයා සෝස් තේ හැන්දක්, කෑලි මිරිස් තේ හැන්දක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්, රස අනුව ලුණු කුඩු. ඊළඟට බිත්තරයක් එකතු කරගන්නවා. තක්කාලි සෝස් තේ හැන්දක් වගේ එකතු කරගන්නවා. ඔයා කැමති නම් Maggi noodles packet එකට එන ඒ අර රසකාරක packet එක දාගන්නත් පුළුවන්. ඉතින් මම නම් ඒක එකතු කරන්නේ නැහැ. ඊළඟට අපි තඹගත්ත noodles ටිකයි උයාගත්ත බත් ටිකකුයි මේකට එකතු කරගන්න ඕන. එකතු කරලා මේක හොඳට වැඩි ගින්දරේ හොඳට ෆ්‍රයි කරගන්න තමයි තියෙන්නේ. කැමති නම් ඔයාලට පුළුවන් මේකට sausages, chicken ඒ වගේ කැමති දෙයක්, ඉස්සෝ කැමති දෙයක් දාගන්න පුළුවන්. ඉතින් මේ fried rice එක හරිම රසයි. අපිට මේක නිකන් කන්න පුළුවන්, වෙන කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් හදිසි වෙලාවට උනත් හදාගන්න පුළුවන් ටට්ටක් ගාලා මේ බඩු ටික එකතු කරගෙන. එහෙනම් තවත් දවසක මම ඉක්මනට මෙන්නම් මේ වගේ රෙසිපි එකක් අරගෙන ඔයාලට සුබ දවසක්. අපේ channel එක subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලනවා.